ආයුබෝවන් යාළුවනේ, මං අද ඔයාලව එක්කගෙන යන්නේ සිංහල අලුත් අවුරුද්දට ඇඳුම් අරගන්න. ටිකක් වේලාසනින් ඇඳුම් අරගත්තහම ලස්සන හොඳ ඇඳුම් ටිකක් නිදහසේ තෝරගන්න පුළුවන්නේ. ඉතින් මං අද ආවේ CIB shopping centre එකට. මං මෙතනට එන්න ප්‍රධානතම හේතුවක් තමයි අතේ තියෙන මුදලට සාධාරණ විදිහට ලස්සන හොඳ ඇඳුම් ටිකක් CIB එකෙන් අරගන්න පුළුවන්. මේක මං කරන ප්‍රොමෝෂන් වීඩියෝ එකක් නම් නෙමෙයි. මගේ පෞද්ගලික අත්දැකීමක් ඔයාලත් එක්ක මේ විදිහට බෙදා ගන්න හිතුවේ අප්‍රේල් මාසේ කියලා කියන්නේ අපි හැමෝටම ටිකක් වැඩියෙන් මුදල් වියදම් වෙන මාසයක් නේ. ඉතින් ඒක නිසා ඔයාලට අතේ තියෙන මුදලට හොඳ ඇඳුම් ටිකක් මෙතනින් ගන්න පුළුවන් වෙයි කියලා මට හිතුණා. ඒකයි මං මේ වීඩියෝ එක අරගෙන ආවේ. ඒ වගේම තමයි මේ පාර මං ගත්ත ඇඳුම් වල බිල් එකට 10%ක ඩිස්කවුන්ට් එකකුත් මට හම්බ වුණා. ඉතින් ගිහින් බලන්න ඇඳුම් වගේම ටෝයිස්, ගිෆ්ට් අයිටම්, කිචන් item ඒ දේවලුත් CIB shopping centre එකෙන් ඔයාලට අරගන්න පුළුවන්. ඔයාලගේ අත්දැකීම් මගෙත් එක්ක බෙදා ගන්නත් අමතක කරන්න එපා. ඉතින් අදට මේ වීඩියෝ එක මං මෙතනින් ඉවර කරනවා. ආයෙත් දවසක ලස්සන වීඩියෝ එකකින් ඔයාලව හම්බ වෙන්න එනකන් හැමදෙනාම පරිස්සමෙන් ඉන්න. ගිහින් එන්නම්. සුබ දවසක්.